සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අදත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කැනඩාවේ කොහොමද අපි මැකැනික් හෙල්පර් කියන ජොබ් එකට ඇප්ලයි කරන්න කියලා. ඔයාලට මේ සඳහා කිසිම අධ්‍යාපන සුදුසුකමක් අවශ්‍ය වන්නේ නැහැ. IELTS exam එක කිසිම දෙයක් අවශ්‍ය වන්නේ නැහැ ඔයාලට මේ සඳහා. ඔයාලට කෙලින්ම ඇප්ලයි කරන්න පුළුවන් මේකට. ඉතින් අද අපි ඒ ගැන තමයි අද කතා කරන්න යන්නේ මේ වීඩියෝ එකෙන්. එහෙනම් අපි අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ ගැන කොහොමද මේක කරන්න කියලා. අපි දැන් මේ මැකැනික් හෙල්පර් කියන ජොබ් එකට අදාළව මෙයාලා දීලා තියෙන ඩීටේල්ස් ටිකක් බලමු. මෙයාලා ලොකේෂන් එක විදිහට සඳහන් කරලා තියෙන්නේ සර් රේ කියන ප්‍රදේශය. ඒ වගේම මෙයාලා පැයකට ඩොලර්ස් 22.80ක් ඔයාලට ගෙවනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම සතියට පැය 35ක් ඔයාලා වැඩ කරන්න ඕනි. මේක ෆුල් ටයිම් ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඒ වගේම මේක හැකි ඉක්මනින් ආරම්භ වෙනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. වේකන්සි එක විදිහට ඔයාලට වේකන්සි එකක් බලා ගන්න පුළුවන්. මේකේ වෙරිෆයිඩ් කියලා සඳහන් කරලා තියෙනවා මේ ජොබ් එක. ඒ වගේම ජොබ් බෑන්ක් එකේ නම්බර් එක මෙතන සඳහන් කරලා තියෙනවා මෙයාලා. හරි, අපි දැන් මේ ජොබ් එකට අදාළව ඕවර්විව් එක ගැන සාකච්ඡා කරමු. මෙයාලා ඔයාලගෙන් ඉල්ලන්නේ ලැන්ග්වේජ් එක විදිහට ඉංග්‍රීසි භාෂාව. ඒ වගේම ඔයාලගෙන් කිසිම අධ්‍යාපන සුදුසුකමක් මෙයාලා බලාපොරොත්තු වෙන්නේ නැහැ. එඩියුකේෂන් එක no degree certificate or diploma කියලා සඳහන් කරලා තියෙන්නේ. ඒකයි මෙයාලා මෙතන. ඒ වගේම ඔයාලට ට්‍රේන් එකක් දීලා තමයි මේ ජොබ් එකට දාන්න කියලා මෙතන ඔයාලට සඳහන් කරලා තියෙනවා යාලා. හරි, දැන් අපි මේකේ ඔයාලට ලැබෙන රෙස්පොන්සිබිලිටීස් ගැන සාකච්ඡා කරමු මේ ජොබ් එකට අදාළව. ඉතින් ඔයාලට මේකේ වගකීම් විදියට මෙම්බලම් උපකරණ වගේ දේවල් අරන් යන්න තියෙනවා ඔයාලට. එතකොට එයාලගේ උපදෙස් වලට අනුව ඔයාලට වෙළඳ අයට, ආධුනික අයට, ඒ වගේම වෙන සේවකයන්ට වගේ උදව් කරන්න ලැබෙනවා. එතකොට ඒ කියන්නේ පොඩි ශ්‍රම ක්‍රියාකාරකම් ඔයාලට ලැබෙනවා මෙයාලගේ මේ උපදෙස් වලට අනුව කරන්න ඕනේ දේවල්. එතකොට තව යන්ත්‍ර සූත්‍ර, එතකොට මේ වැඩ කරන තැන හරිම ක්ලීන් එකට තියෙන්න ඕනේ පිරිසුදුව. ඒකත් එයාලා බලනවා කියලා සඳහන් කරලා තියෙනවා. තව එතකොට වෙළඳ අයට සහාය වෙන්න ඕනේ කියලාත් මෙයාලා සඳහන් කරලා තියෙනවා. මේ වගේ පොඩි ක්‍රියාකාරකම් ඔයාලට මේ ජොබ් එකේ වගකීම් විදියට බලා ගන්න පුළුවන්. හරි, දැන් අපි බලමු මේ ජොබ් එකට අදාළව ඇඩිෂනල් ඉන්ෆර්මේෂන් ගැන. ඔයාලට වෙනස් සුදුසුකම් විදියට සඳහන් කරලා තියෙන්නේ ඊටාම සරල සුදුසුකම් ටිකක්. දැන් ඔයාලට මේ ඩිස්ප්ලේ වෙන්නේ ඒ ටික. ඉතින් ඔයාලගෙන් ඉල්ලන්නේ මෙයාලා මේ ජොබ් එක හොඳින් රඳා පවත්වාගෙන කාර්යක්ෂමව වැඩ කරන්න ඕනි. ඒ වගේම නම්‍යශීලී වෙලා හොඳ සංවිධානයකින් විශ්වාසනීයත්වයේ ගොඩනගාගෙන වැඩ කරන්න ඕනි ටීම් ප්ලේ කෙනෙක් විදියට. ඉතින් මේ ටික තමයි එයාලා ඔයාලගෙන් අමතර සුදුසුකම් විදියට ඉල්ලන්නේ. හරිම ලේසි මේ ටික. Who can apply to this job? මෙයාලා සඳහන් කරලා තියෙනවා මේකට කාටද ඇප්ලයි කරන්න පුළුවන් මේ ජොබ් එකට කියලා. The employer accept application from. ඒ කියන්නේ මේ employer මේ accept කරන්නේ මේ ජොබ් එකට මෙතන සඳහන් කරලා තියෙන විදිහට Canadian citizens and permanent or temporary resident of Canada. ඒ කියන්නේ කැනඩාවේ පුරවැසියන්ට සහ කැනඩාවේ ස්ථීරව පදිංචි වෙලා ඉන්න අයටයි ටෙම්පරරි ඉන්න අයටයි පුළුවන් කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊළඟට තියෙනවා other candidates with or without valid Canadian work permit කියලා. එතකොට ඒකෙන් කියන්නේ කැනඩාවේ valid ඒ කියන්නේ කැනඩාවේ ස්ථීරව බලපත්‍රයක් තියෙන රැකියා බලපත්‍රයක් තියෙන අයටයි නැති අයටත් පුළුවන් මේකට ඇප්ලයි කරන්න කියලා මේ එම්ප්ලොයර් සඳහන් කරලා තියෙනවා. how to apply. අපි බලමු දැන් මේ ජොබ් එකට අපි කොහොමද ඇප්ලයි කරන්න කියලා. දැන් ඔයාලට මේ ඩිස්ප්ලේ වෙන ඊමේල් ඇඩ්‍රස් එකට ඔයාලගේ CV එක සහ cover letter එක send කරන්න ඕනි. ඒක send කරද්දිත් ඔයාලා හොඳට මතක තියාගන්න ඔයාලගේ CV එක සහ cover letter එක Canadian style format එකට හදලා තියෙන්න ඕනි. ඒක හොඳට ඔයාලා මතක තියාගන්න. ඊට පස්සේ දැන් මේ ඊමේල් එක send කරද්දි ඔයාලා subject එක විදියට ඔයාලා දාන්න ඕනි mechanic helper කියලා. ඒ වගේම මැසේජ් එකක් ටයිප් කරන්න මෙන්න මේ යටින් තියෙන නම්බර් එකේ ටයිප් කරලා ඔයාලා මේ ඊමේල් ඇඩ්‍රස් එකට ඔයාලගේ Canadian style format එකට හදපු CV එක සහ cover letter එක send කරන්න. මම මේ ඊමේල් ඇඩ්‍රස් එකයි මේ පහළ දාලා තියෙන නම්බර් එකයි මේ වීඩියෝ එකට පහලින් දාන්නම්. ඔයාලා එතනින් කොපි කරගෙන මේ වැඩේ කරන්න. මේ ජොබ් එක පෝස්ට් කරලා තියෙන්නේ 2023 අගෝස්තු 29 වෙනිදා. මේක ලියන්ට්‍රකින් INC කියන සමාගම විසින් තමයි පෝස්ට් කරලා තියෙන්නේ.
ඒ වගේම මේක ක්ලෝසින් ඩේට් එක විදියට 2023 9/28 වෙනි දින නම් කරලා තියෙනවා මෙයාලා. ඉතින් ඊට කලින් ඔයාලා මේකට ඇප්ලයි කරන්න. ඉතින් අදට වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරලා bell button එකත් all දාලා අපිත් එක්ක එකතු වෙන්න. මේ වගේම විදේශ රැකියාව පිළිබඳව ඔයාලට ගොඩක් විස්තර දැනගන්න පුළුවන් අපිත් එක්ක එකතු වුණොත්. ඉතින් එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.